උදේ පාන්දරම පොඩි ට්‍රිප් එකක් යන යන්නේ. ඒ කොහෙද? කියන බලන්න ඒ කොහෙද කියලා. ඉතින් අපි දැන් ඉන්නේ රත්මලානේ. අපි ලංකාවට වෙලා plan කරා ට්‍රිප් එකක් යන දිමෝපියොත් එක්ක. ඉතින් අපිට ඒගොල්ලෝ කිව්වේ යාපනය යන්න ඕනේ කියලා. අපි ඒගොල්ලන් ඇහුවනේ කොහෙද යන්න කැමති කියලා. ඔව්. එතකොට ඒගොල්ලෝ ඒගොල්ලන්ට නාගදීපේ වඳින්න ඕනේ එහෙමයි කියලා. ඉතින් ඊපස්සේ අපි plan කරා ලේසිම විදියකින් යන්න. මොකද ඒගොල්ලන්ට දැන් ගොඩක් දුර travel කරන්න අමාරුයිනේ. ඉතින් අපිට හම්බෙච්ච එකම දේ තමයි මේ flight එක යන එක. ඉතින් මෙතන තමයි මේගොල්ලන් cafeteria එක තියන්නේ. එතනින් කැම ගන්න පුළුවන් ඔයගොල්ලෝ දෙමාවොත්. සල්ලි මාරු කරන්න පුළුවන් මෙතනින්. ඉතින් මේක airport එක වගේමයි. ඒකේ mini version එක කිව්වොත් හරි හැමදේම අර දැන් ඔයගොල්ලන්ට පේන්නේ අපි චෙකින් වෙන හැටි ඔක්කොම. ඉතින් අර ලොකු එයාපෝට් එක වගේ මේ කුඩා පොඩි එයාපෝට් එක ලංකාවේ තියෙන. ඔව් මේ ඩොමෙස්ටික් ෆ්ලයිට් එක බුක් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට DP Aviation වරහා. වාගියන බලන්න කොහොමද ඒ ප්‍රයිසස් සහ කොහොමද ඒවා බුක් කරන්න කියලා. ඔව් ප්‍රයිස් නම් අපි අන්තිම මොහොතේ වැඩි වුණා. මොකද ටැක්ස් එක එකතු වෙච්ච නිසා 37,000ක් වගේ වන් වේ වුණේ එක්කෙනෙක්ට. ඔව් ඉතින් අපි 5 දෙනෙක් එකතු වෙලා අපි ෆ්ලයිට් එක බුක් කරා. එතකොට ඒකේ ගොඩක් අයට යන්න බෑ. ඒක 14ක් හරි 13ක් තමයි සීට්ස් තිබ්බේ. ඒක ෆුල් වුණාම ඒගොල්ලෝ ගන්න. එතකොට අපි පැය විනාඩි 5ක් හරි 10කින් හරි අපි කොහම හරි අපනිරත් ගියා. එක ගා ගන්න ගයිස් මේ මේකට પાස්පෝර්ට් අවශ්‍ය නැහැ. ඐඩෙන්ටි කාඩ් එක තිබ්බහම හොඳටම ඇති. හොඳටම ඇති. ඉතින් හරිම ලේසි ගමන. අපේ දවසම ඉතුරුයි. අපි වාහනයක ගියා නම් අපිට පැය 10ක් විතර යනවනේ නේ මට හිතන්නේ. ඒක මේක විනාඩි 45ක් පැයක් ඇතුළත අපි යාපනේ. ඉතින් දැන් මේ අපි චෙකින් වෙලා දැන් අපි බස් එකකින් තමයි කොහොමද ඒක ෆ්ලයිට් එකක්ද මේ ඩොමෙස්ටික් ෆ්ලයිට් එකනේ. ඒකට ගෙනියන්නේ ඉතින් මෙතනින් ක්ලියර් කරනවා ටිකට් අරගෙන. මේක තමයි අපිට හම්බෙච්ච ටිකට් එක. ඉතින් ওই විදිහට කට්ටියත් එක්ක උදේම නැගිටලා අපිට තිබ්බේ 7ටද 7 මාර්ටනේ ෆ්ලයිට් එක. 7:45 තිබ්බේ. නමුත් 7 මාර්වේදී අපි ඔක්කොම ලැවිල්ලා හිටපු හින්දා ඒගොල්ලෝ මං හිතන්නේ ඉක්මන් කරා. ඔව් කලින් ටේක් ඔෆ් කරා. ඔව් ඉතින් මේ බස් එකේ තමයි අපි කට්ටිය ගියේ. විනාඩි 2ක් විතර ගියේ ඉතින් ෆ්ලයිට් එක තියෙන තැනට යන්න. මේක තමයි ටීම් එක එදා ගියපු. මේක තමයි එයාපෝට් එක ඇතුළ. ගලන්න බලන්න පුළුවන් මොනවාද ෆයිබර් ගේට්ස් මොනවාද ට්‍රක්ස් තිබ්බා පොඩි පොඩි ප්ලේන්ස් තිබ්බා. ඒ වගේ මේගොල්ලන්ගේ ඒකමඩේෂන් එකකුත් තිබ්බා පොඩියට. ඔහොම තමයි අපි ෆ්ලයිට් එකට ගියේ. Thank you. අපි දැන් ෆ්ලයිට් එක නගින්න යන්නේ. ඒගොල්ලෝ බැහැරේම හොඳ ටීම් එකක් හිටියා. මේ ඉන්නේ අපි ගෙනියන පයිලට්. ඔය විදිහට අපි අපිට ගෙනියන්න පුළුවන් කිලෝ 7ක් විතරයි. 7ක් විතරයි එක්කෙනෙක්ට. ගොඩක් බඩු ගෙනියන්න බෑ. ඒ වගේ පොඩි ස්පේස් එකක් තමයි යන්න තියෙන්නේ. හරි කම්ෆර්ටබල් පොඩියට තිබ්බට. දැන් මේ අපි සීට් මාරු කරගන්නවා. හරි අපි දැන් ටේක් ඕෆ් කරනවා.
පොඩි සද්දයක් තියෙන පොඩි නෙමෙයි ලොකු සද්දයක් ඉතින් ඒකට ඒගොල්ලෝ මේ මොනවාද හෙඩ්ෆෝන්ස් දෙනවා මොනවාද මේගොල්ලෝ හෙඩ්ෆෝන්ස් දාගත්තේ මේගොල්ලෝ ආපු වෙලාවේ නම් අපේ අම්මලා තාත්තලා ඔක්කොම ෆොටෝ ගන්නවා වීඩියෝ ගන්නවා ඉවර යන්නේ ඒගොල්ලන්ට ඉතින් ලොකු අත්දැකීමක්නේ තාත්තා නම් අවුරුදු 20ක්ම රට හිටියේ උනාට එයාට මේ කියනකේ වෙනම එක්ස්පීරියන්ස් එකක් වුණා ඒගොල්ලෝ ගොඩාක් එන්ජොයි කරා ඒක තමයි මට නම් ලැබෙන ලොකුම සතුට ඒගොල්ලෝ අපේ පොඩි කාලේ නම් හැමදේම දරාගෙන කොහොම හරි අපි ස්මහත් කරලා අපි අද ඉන්න තැන්ගෙන ඒගොල්ලෝ සතුට වෙනවා ඒ වගේම අපේ යුතුකම සහ අපේ වගකීම තමයි ඒගොල්ලෝ බලා ගන්නක මං හිතනවා මං හරි කියලා ඉතින් මම නම් පර්සනලි මට ඕනේ ඒගොල්ලෝ සතුට කරන්න ඉතින් අපිට පුළුවන් විදිහට මායි මගේ හස්බන්ඩ්ගේ ඒගොල්ලෝ බලා ගන්නවා ඒගොල්ලෝ සතුට කරනවා අපිට පුළුවන් වෙලාවට ඇන්න පුළුවන් හැම මොහොතෙම ඒගොල්ලෝ කැමති දේ කරලා ඒගොල්ලෝ සතුටින් තියන්න තමයි උපරිම උත්සාහ ගන්න දැන් ඕගොල්ලන්ට ගොඩාක් අපි දැන් ආදරෙයි ඉතින් මේ විදිහට ඉස්සරහට යනකොට ෆයිලට් අපිට වටපිටාව ගැන විස්තර කරනවා අපි ඇත්තටම සිරිපාදි දැක්කා ඒ වගේම ගොඩක් තැන් ඒගොල්ලෝ පෙන්නනවා මේ මෙතනින් අපි මේ වෙලාවට යන්නේ මේ මෙතනයි කියලා ඒගොල්ලෝ අපිට විස්තර කියනවා මම තැනම දැන් මේ අපි ඉන්නේ කොළඹ ඔව් මේ ඊට පස්සේ අපිට ඉස්සරහට මේ කටුනායක එයාපෝට් එක පෙන්වනවා කට්පාය එයාපෝට් එක ඊට පස්සේ අපි පුත්තලන් ඒ පැත්තෙන් යද්දී ඒගොල්ලේ ඔක්කොම අර පොයින්ට්ස් තියෙනේ ඔය කියන්නේ ස්පෙෂල් තියෙනේ ඔක්කොම පෙන්නනවා ඉතින් අපිට මේ මැප් එක හරහා තමයි යවන්නේ මේ ඒ පයිලට් දෙන්නත් හරි හොඳයිනේ හැමදේම කියලා දුන්නා අපි හැබැයි ගිය දවසේ චුට්ටක් මේ වලාකුළු වැඩි කිව්වනේ ඔව් වෙන්දර තව ඊට වැඩිය ක්ලියර් එකෙන් පේනවා කිව්වා එදා මේ අපි යන්න කලින් හොඳටම වැහලා තිබ්බේ අපි යන දවස් තුනේ පෑ උපා يعني ටිකක් පෑ උවේ දැන් අපි ඉන්නේ වැස්සේ නෑ ඒ හින්දා හොඳ අපිට ලොකු අවුවකුත් මේ සෙට් උන්නේ නැහැ තාම අපි මේ කොළඹ උඩ ඉන්නේ ඔව් අපි ලොකු ෆ්ලයිට් එකේ යද්දී අපි කවදාවත් ඔච්චර ලස්සනට ලංකාව දැකලා නෑ ඒක ඉතින් වෙනම එක්ස්පීරියන්ස් එකක් يعني ඔච්චර කොහොම පහලින් යන්න නැතුව එදෙන්නේ නෑ දැන් ඔය පේන්නේ උගලන්ට රෝස පාට ලයින් එකක්. ඔය ලයින් එක දිගේ තමයි අපි යන්නේ. මේ පෙන්වන්නේ අපි නැගපියා පෝට් එකයි අපි බහින තැනයි. ඉතින් දැන් මේ ඉන්නේ වලාකුළු ස්ථලයක. තවත් උඩට ඇවිල්ලා. ලස්සනයිනේ. ඔව් මොකද අපිට ලොකු ෆ්ලයිට් එක යනකොට අපිට කවදාවත් ඔච්චර ලස්සනට ලංකාව පේන්නේ නැහැ. මං කියන්නේ පෙවුනතර චූටි වීන කන්නාඩිය මේ වෙනත් වීදුරු වෙන්න පේන්නේ ඔච්චර ලොකුවට ලොකුවට පේන්නේ නැහැ තාත්තගේ ඔය ආශිර්වාදෙත් දැක්ක කියලා
මේ කට්ටිය නම් ඉතින් ෆෝන් වලම තමයි ෆොටෝ ගන්නව ගන්නවා ඉවර යන්නේ. මම නම් අර සද්දෙත් එක පොඩක් අවුලෙන් හිටියේ. අම්මා නම් බිම බලාගෙනම හිටියේ. මේකත් මං හිතන්නේ කරන්නේ ෆිට්සයා වලින්. ඒගොල්ලන්ගේ ඔක්කොම මොනවාද බෝඩ්ස් ඔක්කොම තිබ්බේ ෆිට්සයා වලින්. දැනට තාත්තා මකර පෙන්නනවා සිරිපා දෙර මකර ඔය හරිය තමයි තිබිලා තියෙන්නේ. පස්ස නැහැ නේ. පුළුම් ගොඩක් උඩ අපි යනවා වගේ. මම මොන හරි මනෝපාරකුත් ගහනවා. දැන් පේන්නේ කොහෙද? විල්පත්තුව මං හිතන්නේ. විල්පත්තුවේ පත්තුව පෙවුනා. එයා අපිට එක්ස්ප්ලේන් කරනවා මැප් එක දිගේ යන කොහෙද කොහෙද කියලා. ආ කොහෙද නොරච්චෝල විදුල් බලාගාරෙත් අපි දැක්කා. ඔව් ලොකුවට නෙමේ පොඩියට දැක්කා. පොඩ වින් මෝල්ස් වගේ එකත් අපි දැක්කා. දැන් අපි ඔය ඉන්නේ විල්පත්තුවේ. මට හිතෙන්නේ ඒ ට්‍රිප් එකේ ඒගොල්ලෝ අපිට ස්නැක්ස් මොන හරි දුන්නා නම් තවත් එක ෂේප් වෙනවා නේ. ඔව්. මුකුත්ම නැහැනේ. මුකුත් පොඩි කමෙන්ට් එකක් ඉතින්. ඔව්. මොකද ඒක පොඩි පොඩි ඩියුරේෂන් එක ෆ්ලයිට් එකක්. ඉතින් විනාඩි 45කට ඉතින් අපිට කෑම වගේ දේවල් බලාපොරොත්තු වෙන්න බෑ ඩොමෙස්ටික් ෆ්ලයිට් එක. නෑ මං කියන්නේ එහෙම දෙයක් තිබ්බනම් තව පොඩ්ඩක් අර සද්දෙන් එන ඒක ඩ්‍රික්ස් ට්‍රැක් කරන්න පුළුවන්නේ. දැන් අපි ළඟයි මට මතක විදිහට මේ වවුනියාව තාමනේ. හොඳ මේ දේ තමයි මගලන්ට ඉස්සරහට පෙන්නන්නම් අපේ සිතියමේ වගේ සිතියමේ ඒ අන්තිමට තියෙන ලයින් එකේ ඒ විදිහටම දකින්න පුළුවන්. ඒකනම් ඇත්තටම මේ මට වාව් කියලා හිතනවා. ඒක වාසනාවක් එහෙම දකින්න පුළුවන්. අපේ සිතියමේ අර කෙරෝල දකින්නේ හැඩතලයකින් විතරනේ. මේක ඔය තිබෙන්නේ මං කිව්වේ උතන තමයි සිතියමේ අර අන්තිම කෙරෝල යන ලයින් එක. ඒ ලයින් එකේ ඒ විදිහටම දකින්න පුළුවන්. ඒක නම් ඇත්තටම ලස්සනයි නේ. ඔතින් වින් මෝල්ස් වගේ. දැන් ඉන්නේ වවුනියාව හරියේ මට මතක විදියට. කොළපාට බලන්න අපේ ලංකාව කොච්චර ලස්සනද කියලා. සිරියාව කොච්චර මේ රටේ අගහිගකම් තිබ්බත් නේ. ඒක දැනෙන කොළපාට. හරි අපි දැන් ගොඩක් ළඟ ඉන්නේ. ඔය පෙන්නන්නේ ඒගොල්ලෝ අපේ භාගික විතර දුරකින් ඉන්නේ.
ඔන්න අපි දැන් යාපනයේ උඩ ඉන්නේ. බලන්න එක වෙනමම ලස්සනක් තියෙනවානේ. මේ පැත්තේ මිනිස්සු වගා කරන විදිය, ඒ පස වගාවන් පාට හිතාගන්න බෑ, අමුතුම ලස්සනක් තියෙනවා. ඒ කියන්නේ කොළඹ පැත්තේ නම් එනකොට ඒ කොළ පාට වවුනේ, ඒ යාපනයේ පැත්තේදී ඒක වෙනමම පාටයි. කියන්නේ වෙනමම ලස්සනක්. මාර ග්‍රීනරි එකක් තිබ්බා. බලන්න ඒගොල්ලන්ගේ රතු පස තද කොළයි රතු පාටයි. අනිත් එක තමයි ඒගොල්ලෝ හැම ඒ කියන්නේ කට්ටි, ඒ කියන්නේ කොහොමද කියන්නේ, වගාවල් බෙදාගෙන තිබ්බ නිල් පාට තහඩු ගහලා. ඒක වෙනමම දැක්කා. හරිම ලස්සනයි. අනික ඒ වෙලාවේ ක්ලයිමට් එකත් මාර විදිහට මැච් වෙලා තිබ්බ. අපි උදේ ගිය තුර 8යි ගන්නට වගේ අපි බහිනකොටනේ මාරම, ඒ කියන්නේ ඇඟටත් අමාරුවක් නැහැ. මාර ෆ්‍රෙෂ්. ඇස් දෙකට මාර සනීපයක් දැකේ. දැන් අපි ෆෝන් එකේ වගේ නෙමෙයි ඇස්. ඇත්තටම මාරම ලස්සනයි. ඒක කටින් කියලා විස්තර කරන්න බෑ. ඕගොල්ලෝ ට්‍රයි කරන්න කොහොම හරි. ඒක වටිනවා. ඔන්න ගයිස් අපි යාපනයේට ගොඩ බහින්නයි යන්නේ. යස්. අපි තවත් තිබ්බ එක ඩ්‍රීම් එකක්ද? මොකද්ද? ඒක අපිට තිබ්බ ලොකු ආසාවක්. අම්මලාව එක්කන් එන්න ඒගොල්ලෝ කැමති තැනකට. ඔව්. දැන් අපි ඒක කරා. Thank you so much. Thank you. Thank you very much. God bless you. Thank you. Hello, Adaganipa. ඉතින් අපි දැන් ෆ්ලයිට් එකෙන් බහලා ওই විදියට අපි වෙල්කම් කරා. එයා හොස්ට් කෙනෙක් කියලා ආයුබෝවන් කියලා. එයා හොස්ට් නෙමෙයි, ග්‍රවුන්ඩ් හොස්ටස් කෙනෙක්. ඉතින් ආමත් ඒ වගේම බස් එක අපිව යාපනය එයාපෝට් එකට එක්කන් ගියා. ඒකත් විනාඩි 5ක් වගේ ඇතිනේ. ඔව්. පේනවනේ. තප්පර ගානයි අපි යාපෝට් එකේ. ඒ කලින් දවසේ වැහැලා තිබ්බ එක තමයි ඕගලන්ට තෙතර පේන්නේ. උදේ වරුවේ පොඩි පොදයක් තිබිලා තියෙනවා. ඒක තමයි arrival එක, domestic flights වල arrival තැන. දැන් මෙතන විනාඩි 10ක් විතර ඉන්න ඕනනේ බෑග් ටික එනකම්. මේ හිටපු කාර්ය මණ්ඩලයත් හරිම හොඳයි.
මෙතනින් තමයි රවිවල්ල එක්සිට් එක. ඉතින් මේ පැත්තට එක්සිට් එක, අනිත් පැත්තට තිබ්බේ අනිත් රටවල් කියන්නේ ඉන්දියාවට යන ෆ්ලයිට්ස්, ඉන්ටර්නැෂනල් ෆ්ලයිට්ස් වල. මොකද ඩොමෙස්ටික් කට්ටියට අපිට ඩියු ෆ්‍රී පාවිච්චි කරන්න බෑ. ඉන්ටර්නැෂනල් ෆ්ලයිට් විතරයි ඩියු ෆ්‍රී පුළුවන්. ඔය ඉස්සරහෙන් මේ පේන්නේ මාගලන්ට කියන්නේ ඩියුටි ෆ්‍රී එක, කියන්නේ එතන පොඩි ඩියුටි ෆ්‍රී එකක් තියෙනවා. ඒක අපිට පාවිච්චි කරන්න බෑ. මේ නමුත් ඉන්දියාවට යන අයට පාවිච්චි කරන්න පුළුවන්. මෙද මෙතන ඉඳන් ඉන්දියාවට තව කොහෙද කිව්ව තැන් දෙක තුනක් ඒ ටිකටම යන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා කැෆේ එකක්. ඒකෙත් තිබ්බනේ හොඳ කෑම ටිකක්. මේ තියෙන්නේ අනිත් රටවල් අනිත් ඉන්දියාවට වගේ යන කට්ටියට තියෙන අරයිවල් එක. ඩිපාර්ච් එකයි අරයිවල් එකයි අයිතන් දෙකම එතනින් ක්ලියර් කරලා සීටින් ඒරියා එක. මේ තියෙන්නේ යාපනයේ එයාපෝර්ට් එක. ගයිස් අපි ආවා යාපනයේට. ඔගොල්ලෝ දැක්කේ අපි ආපු ෆ්ලයිට් එක.